අයිබුවන් සුබ දවසක්. ඔන්න ඉතින් අදත් වංහුන් සමග එකතු වෙන ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. දැන් ඉතින් හැමදාම අපිට ඇත්තටම මට ඊයේ පෙරේද දවස් දෙකේ තුනේ නම් වීඩියෝ එකක් කරන්නත් බැරි වුණා. දැන් මේ දවස් ටිකේ ඇත්තටම මේ දේශපාලනය සහ ඒ දේවල් එක්ක වීඩියෝ එකක් කරනවා නම් කරන්න තියෙන්නේ ඇතුළට දැමීම්, එළියට දැමීම්, ඇපදීම්, අධිචෝදනා, අයථාවත්කම්, අල්ලස් මේ වගේ දේවල් තමයි ඇත්තටම අපිට කතා කරන්න තියෙන්නේ. කරන්න දෙයක්වත් නැහැ. ඇත්තටම කතා කරන්නත් වෙනවා. ඉතින් මේවා කතා කරන්න ගියාම සමහර දේවල් තියෙනවා. ඉතින් ඇත්තට මේ Facebook එකේ එහෙම මේ විශේෂයෙන් මේ දේවල් රහට ලියලා තියෙනවා. සමහර Facebook වල ඉන්න මේ ලිපි ලියන අය බොහොම රහට ලියලා තියෙනවා. ඒවා ඇත්තටම හරි වටිනවා. දැන් මම අද නිවුස් එකක් දැක්කා. හිටපු සෞඛ්‍ය ලේකම් ජූලි 8 දක්වා රිමාන්ඩ් කිරීමට නියෝග. සෞඛ්‍ය අමාත්‍යාංශයේ හිටපු ලේකම් ජනක ශ්‍රී චන්ද්‍රගුප්ත එළඹෙන ජූලි 8 දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමට නියෝග කර තිබෙනවා. ප්‍රකාශයක් ලබා දීමට අද එහෙම නැත්නම් 26 උදෑසන අල්ලස් කොමිසමට පැමිණීමේ අනතුරුව ඔහු අත්අඩංගුවට ගෙන තිබුණා. ඔන්න ඇත්ත කතාව. ඇත්තටම මේවට කෙහෙලියලා විතරක් නෙමෙයි වග කියන්න ඕනේ. එකකින් කියන්නේ කෙහෙලියලා වග කියන්න ඕනේ නෑ කියන එක නෙමෙයි. කෙහෙලියලා විතරක් නෙමෙයි මේවට වග කියන්න ඕන. සෞඛ්‍ය අමාත්‍යාංශ විතරක් නෙමෙයි ඕනම එක අමාත්‍යාංශ ලේකම් කියන්නේ ලේකම් තමයි වැඩ්ඩා. ලේකම්ගේ අත්සන තමයි වැදගත් වෙන්නේ. ඒ වගේම තමයි කට්ටිය හම්බ කරනකොට හම්බ කරලා තියෙන්නේ ආයතා විදියට මේ අර කෙහෙලිය විතරක් නෙමෙයි. කෙහෙලිය පව් කියලා නෙමෙයි කියන්නේ. කෙහෙලිය විතරක් නෙමෙයි. දැන් ඔය ඉමියුනෝග්ලෝබින් කතාවේ වුණත් මේවා මේ අනුමත වෙන. දැන් මේක ගැන කතා කරන්න ගියොත් එහෙම බොහොම ලස්සන ලිපියක් මම දැක්කා. අපි බලමු. ඒක කියවන්න ඕන. මං කියනකොට වඩා හරි රහයි ඒක මේ ලියලා තියෙන විදිය. වෛද්‍ය චමල් සංජීව මහත්මයා සභාපති වෛද්‍ය හා සිවිල් අයිතිවාසිකම් පිළිබඳ වෛද්‍යවරුන්ගේ වෘත්තීය සමිති සන්ධානය. අපි හැමදෙනාම දන්න බොහොම හොඳ මහත්මෙක්. සෑහෙන ෆයිට් කරනවා මේ දේවල් එක්ක. දූෂිත නිලධාරීන් ඇමතිවරු බියටපත් කිරීම ආරම්භී ඇත. ඔන්න කතාව. ඇත්තටම නලින්ද ජයතිස්සලා එහෙම මෙන්න මේවා මේ වැඩ කරද්දි මේවා තමයි හරියටම ටාගට් කරන්න ඕන. මේ චමල් සංජීවලා බොරු කියන්නේ මේ බොරු කියලා මේ දේශපාලනය කරනවා ඇති හැමදේම කරනවා ඇති. නමුත් මේවා ඇත්ත. මේ බලා ගන්නකො. කෝප් කමිටුවත් කෝපා කමිටුවත් අල්ලස් කොමිසමත් නීතිය සක්‍රිය කිරීමත් සමග මේ රටේ දූෂිත නිලධාරීන් ජාලය බිය වෙලා වගේම ඔවුන් ඇමතිවරු බීතියට පත් කරලා කියලා අද සෞඛ්‍ය ඇමතිගේ මාධ්‍ය සාකච්ඡාවේදී තේරුණා. ඇමතිවරුත් බය කරලා. ඕක තමයි මාෆියාව. අර ඩීප් ස්ටේට් කියන්නේ. යටින් තියන්නේ ඕක තමයි. අපි හිතනවා මේ ඇමති තමයි වැඩේ කරලා තියෙන්නේ, ඇමති තමයි කෝටි ගණන් ගහලා තියෙන්නේ, ඇමති තමයි බෙහෙත් මේ විදිහට හදන්න කියලා තියෙන්නේ, ලුණු දාන්න කියලා තියෙන්නේ කියලා අපි හිතනවා. හරිද? තමන් අමාත්‍යාංශයේ බාර ගන්න විට සමහර නිලධාරීන්ට විනය පරීක්ෂණ 4-5 තිබුණු බව ඇමතිවරයා කිව්වා. ඒ විනය පරීක්ෂණ අයින් කරාද කියලා නම් කිව්වේ නෑ වරහන් ඇතුලේ. 100% රටේ නීතිය ක්‍රියාත්මක කළොත් රටක් පාලනය කරන්න බෑ කියලා ඒ දවස්වල නාමල් රාජපක්ෂ කිව්වා. ඒක මටත් මතකයි කිව්වා. 100% රටේ නීතිය ක්‍රියාත්මක කරොත් රටක් කරන්න බෑ කියන එක. රටක් කරන්න බෑ 100% නීතිය ක්‍රියාත්මක නොකරන රටක එකපාරට 100% නීතිය ක්‍රියාත්මක කරන්න ගියාම රටක් කරන්න බැරි වෙනවා. මොකද නීතියට
පිටින් වැඩ කරන මිනිස්සු එකතු වෙනවා. දැන් ඒකනේ වෙලා තියෙන්නේ. ඒක තමයි දැන් වෙලා තියෙන්නේ. හරිද? ගොඩක් අය දන්නේ නැති කතාවක් මේ කියන්නේ. හිටපු සෞඛ්‍ය ඇමති කෙහෙලිය රඹුක්වැල්ලගේ බාල ඖෂධ වංචාව සම්බන්ධයෙන් මා කළ ජනමාධ්‍ය දැනුවත් කිරීම හා පැමිණිල්ලෙන් පස්සේ අපේ සිවිල් සංවිධාන එකතුවේ කාමන්ත්‍ර රොෂාන් ලිඛිතව අදාළ ලේඛන බාර දුන්නට පස්සේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව නිලධාරීන් එකින් එක අත්අඩංගුවට ගන්නකොට සෞඛ්‍ය අමාත්‍යාංශයට මේ නඩුව අයින් කරන්න ඕන වුණා. සෞඛ්‍ය අමාත්‍යාංශයට ඕන වුණා මේ නඩුව අයින් කරන්න. මේගොල්ලෝ මේ ලේඛන බාර දුන්නට පස්සේ ඔන්න පොයින්ට් එක. හිටපු සෞඛ්‍ය අමාත්‍යවරයා වර්තමාන සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජෙනරාල්වරයා වෛද්‍ය සැපුම් ඒකකයේ හිටපු වැඩ බලන නියෝජ්‍ය අධ්‍යක්ෂකවරයා තව ඖෂධ වේදීන් ඇතුළු හොර නඩයක් නීතිපති කාර්යාලයේදී නීතිපතිවරයාට කියනවා මෙම නඩුව අයින් කරගන්න. නැත්නම් සෞඛ්‍ය පද්ධතිය පවත්වාගෙන යන්න බෑ කියලා. ඒක කොහොමද? සෞඛ්‍ය පද්ධතිය පවත්වාගෙන යන්න බැරි ඇයි? මේකේ ඉන්න ඉහළ නිලධාරීන් ඔක්කොම මේ දූෂණ වලට සම්බන්ධයි. මේවා ඔක්කොම අර ඩීප් ස්ටේට් වගේ තමයි. මේක ලින්ක් වෙලා තියෙන්නේ. එතකොට මේ නිලධාරීන් නැති වුණොත් සෞඛ්‍ය පද්ධතිය පවත්වාගෙන යන්න බෑ කියලා බය කරනවා. වෙනත් විදියකින් කියනවා නම් හොරකම් කරන්න ඉඩ දෙන්න. අන්න කතාව. මට ආවේ නෑ ඒක. මේකෙම තියෙනවා. හොරකම් කරන්න ඉඩ දෙන්න. හොරකම් කරන්න පුරුදු වෙච්ච පද්ධතියක් ඇතුලේ හොරකම් නතර කළොත් සෞඛ්‍ය පද්ධතිය කඩන් වැටෙනවා කියලා මේ කට්ටිය තර්ක කරනවා. ඒ කියන්නේ සිස්ටම් එක ඇතුලේම හොරකම් කරන්න හදලා තියෙන්නේ. ඒක නතර වුණොත් සෞඛ්‍ය පද්ධතිය කඩා වැටෙනවා. මොකද ඒක ලින්ක් වෙලා තියෙන. කියන්නේ මේක හොරකම් කිරීමක් නෙමෙයි සෞඛ්‍ය පද්ධතිය කඩා වැටෙනවා. මේක මේ වැඩ කරන මේක තමයි සෞඛ්‍ය පද්ධතියේ සිස්ටම් එක. ඔන්න ඔක තමයි කෙටියෙන්. මේකට හිටපු සෞඛ්‍ය ඇමති රමේෂ් පතිරණත් සම්බන්ධ වෙනවා. හැබැයි නීතිපති දෙපාර්තමේන්තුව දැඩි ස්ථාවරයක ඉන්නවා මේ නඩුව පවත්වාගෙන යන්න තරම් ප්‍රමාණවත් සාක්ෂි තියෙනවා කියලා. අන්න එතන හරි. කතා කරලා තේරුමක් නැති නිසා රමේෂ් පතිරණ නැගිටලා යනවා. ඇමතිවරුත් බය වෙනවා. බාල ඖෂධ නඩුව ඒ විදියට ගොඩින් බේර ගන්න බැරි වුණාම මේ කට්ටිය අධිකරණ ඇමතිතුමා විජේදාස රාජපක්ෂව හමු වෙනවා. විජේදාස රාජපක්ෂටත් ඔය එක එක නම් කිව්වනේ ඩීල් දාස අරෙමේ කියලා. මෙතන එහෙම එකක්. ඊට පස්සේ විජේදාස රාජපක්ෂ නීතිපති දෙපාර්තමේන්තුවේ නිලධාරීන් හා සෞඛ්‍ය අමාත්‍යාංශයේ මේ හොර නඩේ කැඳවනවා. හැබැයි විජේදාස රාජපක්ෂ කිසිදු බලපෑමක් කරන්නේ නැතුව නීතිපති දෙපාර්තමේන්තුවේ මතය විමසනවා. ඔන්න ওই විදියට තමයි නඩුව අද තියෙන අධිචෝදනා ගොනු කරන තැනට ආවේ. කියන්නේ එදා නඩුව මේ වෙනකොට අධිචෝදනා ගොනු උනේ. අද ඉන්න සෞඛ්‍ය අමාත්‍යාංශයේ කිසිම නිලධාරියෙක් ඒ නඩුව විමර්ශනය කරන්න ස්වභාවයෙන් උදව් කළේ නැහැ. සමහර උදව් කරන්න ඇති. සමහර වරහන් ඇතුළේ දෙන සමහර උදව් කරා Tamanට අර හිරේ ගියපු නිලධාරීන්ගේ තනතුරු වලට පත් වෙන්න බලාගෙන. ඒගොල්ලෝ තමයි දැන් නියාමනේ හරියට කරන්න බැරුව නූල් බෝල පටලවාගෙන ඉන්නේ. දැන් ඔයගේ තියෙනවනේ නිලධාරී වාදය. ඒ කියන්නේ ඔබ හොරා මොකා වුණත් රයිට්. උඹ මං අල්ලලා දෙනවා. හැබැයි මට ඒ තනතුර ගන්න. මං මේ පොසිෂන් එකට එන්න බලන්න. එහෙම නැතුව මේවා අවංකව මේව හොරකම් අල්ලන්නවත් එහෙම දෙයකට නෙමෙයි. විජේදාස රාජපක්ෂ අධිකරණ ඇමතිවරයා ළඟදී එතෙන්දී දැන් ඔය ඉන්න සෞඛ්‍ය අධ්‍යක්ෂක ජනරාල්වරයා ඇතුළු පිරිස හරි පැහැදිලිව කියනවා මේ විදියට නඩු කියන්න ගියොත් නිලධාරීන් එක්ක වැඩ කරන්න බෑ කියලා. කොහොමද ඒක? ඔව් බෑ තමයි ඉතින්. අනතුරු අඟවනවා මාෆියා එක තියෙන්නේ පාතාලේ වගේ තර්ජනය කිරීම සිද්ධ වෙනවා. කොහොම හරි කරලා මේක තමයි සිස්ටම් එක. මේක තමයි කරගෙන දැන් ඇත්තටම මේ සුද්ධ වෙන එක තමයි වෙන්නේ. මේක තමයි දැන් දරා ගන්න බැරි. හැබැයි නීතිපති දෙපාර්තමේන්තුව සාක්ෂි සහිතව පෙන්නනවා මේ වගේ නඩුවක් අයින් කරන්න බෑ. ප්‍රබල සාක්ෂි පැමිණිල්ල ඉදිරිපත් කරලා තියෙනවා කියලා. විජේදාස රාජපක්ෂ ඒ වෙලාවේ කියනවා මට කරන්න දෙයක් නැහැ. ඕගොල්ලෝ උසාවියේදී නිර්දෝෂී කියලා ඔප්පු කරන්න කියලා. ඕගොල්ලෝ උසාවියේදී ඕගොල්ලෝ නිර්දෝෂී කියලා ඔප්පු කරන්න කියලා. අන්තිමට ඔය සෞඛ්‍ය ලොක්කන්ට වැඩේ අකුල ගන්න වෙනවා. ඒ අනුව
ඒ නඩුව හරියට කරන්න කියලා ඒකට ජනාධිපති රනිල් වික්‍රමසිංහ අපරාධ පරීක්ෂා දෙපාර්තමේන්තුවට පැහැදිලි උපදෙස් දුන්නා. රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාත් පැහැදිලි උපදෙස් දීලා තියෙනවා නඩුව හරියට කරන්න කියලා. ඔන්න ඔහම තමයි කෙහෙලිය රඹුක් වැල්ලට හෙට අනිද්දා අධිචෝදනා වැටෙනකන් මේ නඩුව ඉදිරියට ආවේ. අනේ රඹුක් වැල්ල. සෞඛ්‍ය අමාත්‍යාංශයේ කිසිම සහයෝගයක් තිබ්බේ නැහැ. බොහෝ ලිපිගුණු අස්දානගත කළා. වැඩ දීලා ප්ලෑන් කරලා ගේමක් ගහන්න උත්සාහ කරලා තියෙනවා. මේ ලිපිගුණු එහෙම මෙන් අස්ථානගත කරලා හංගලා අදටත් සමහර ලිපිගුණු වල මුල් පිටපත් නැහැ. ඖෂධයක හොඳ නරක හොයන්න ඕන සෞඛ්‍ය අමාත්‍යාංශය වුණාට අන්තිමට නීතිපති දෙපාර්තමේන්තුවට තමයි ඖෂධ ගැන රසායනික පරීක්ෂණත් කරන්න උනේ. ඔන්න ඕකයි තත්ත්වේ. දැන් හෙට අනිද්දා අල්ලස් කොමිසමත් මේ ගැන විමර්ශන අවසන් කරලා අධිකරණයේ නඩුව ආරම්භ කරනවා. ඒ කියන්නේ බාල ඖෂධ ගනුදෙනුවට විතරක් කෙහෙලිය ඇතුළු නිලධාරීන් 20කට වැඩි ප්‍රමාණයකට එක නඩුවකුත් අල්ලස් කොමිසමේ තවත් නඩුවකුත් එනවා. විමර්ශනයේ නඩුවේ පළවෙනි සාක්ෂිකාරයා මම. දැන් බාල ඖෂධ 184ක් විතර ගෙනාපු නිලධාරීන් ඔක්කොම කලබල වෙලා. බාල ඖෂධ 184ක්. මේ සමහර නිලධාරීන් අදත් අධ්‍යක්ෂ ජෙනරාල් පුටුවල ඉන්න නිසා තමයි මේ සෙල්ලම දැන් වැඩියෙන් පේන්න තිබෙන්නේ. තාමත් ඉන්නවා. නීතිය ක්‍රියාත්මක කළා නිලධාරීන් අත්අඩංගුවට ගන්න ගියොත් අල්ලස් කොමිසමේ සභාපතිට වැඩි කලක් ඉන්න බැරි බව නිලධාරිවාදයේ ඇමතිවරුන්ට කියනවා ඇති. නිලධාරිවාදයේ වැඩි වෙලා ඇමතිවරු බය වුණොත් අල්ලස් කොමිසමේ සභාපතිට අකුල ගන්න වෙනවා. එහෙමනම් බය වෙන එකක් නැති වෙයි හැබැයි. අපි ප්‍රාර්ථනා කරනවා අල්ලස් කොමිසමේ සභාපතිට එහෙම බලපෑම් එල්ල නොවේවා කියලා. හෙට අනිද්දා සෞඛ්‍ය අමාත්‍යාංශය ගැන රාජ්‍ය ඖෂධ සංස්ථාව ගැන නියාමන අධිකාරිය ගැන අලුතින් විමර්ශන ගණනාවක් ආරම්භ වෙන්න නියමිතයි. ඒ වාගේ දිගපල්ල හිතා ගන්න බැරි තරම් ලිපිගුණු ප්‍රමාණය වැඩි. ඒ තරමට හොරකම් දිගයි. සෞඛ්‍ය අමාත්‍යාංශය ගැන පහුගිය කාලේ විගණන පරීක්ෂණවල දූෂණ චෝදනා තියෙන නිලධාරීන් රැසක් අදත් ඉන්නේ මුල් පුටුවල. අවාසනාවට ඒ නිලධාරීන් ඇමතිවරුව රවට්ටගෙන කියලා අද ඇමතිගේ මාධ්‍ය සාකච්ඡාවේදී පේන්න තිබ්බා. නලින්ද ජයතිස්ස අමාත්‍යවරයා රැවටිලාවද්ද? මෙහෙමයි ඉතින් කඩේ යවන්න හදනවා ඇති, වටේ යවන්න, රවුමේ යවන්න හදනවා ඇති. එහෙම රවුමේ ගිහලා එක තැනකදී මාට්ටු වෙනවා. ඉතින් අන්න ඒකයි වැඩේ. ওই විගණන වාර්තා පෙරලලා බැලුවා නම් මේවට සම්බන්ධ නිලධාරීන් දැන් ඉන්නේ කොහෙද කියලා හොයාගන්න පුළුවන්. විගණන වාර්තා වැරදි නම් විගණකාධිපතිට විරුද්ධව පියවර ගන්න ජනාධිපතිට පුළුවන්. හැබැයි විගණකාධිපති හරිනම් නිලධාරීන්ට විරුද්ධව පියවර ගන්න ඇමතිවරු බයවීම වෙනසක් වෙලා නැත්තම් ඉතින් සිස්ටම් චේන්ජ් එකක් වෙනවා බොරු. සිස්ටම් එකක් හදනවා කියන්නේ බොරු කියන එක නිලධාරීන් වට කරගෙන හරි වැරද්ද පෙන්වලා දෙන අයට පාළු ගෙවල් වල වළම් බින්දිනවා වගේ හුදකලාවේ චෝදනා කරන එක නෙමෙයි. එක්කෝ මූණට මූණ විවාද වලට එන්න ඕන. කෝප් කමිටුවටත් කෝපා කමිටුවටත් අල්ලස් කොමිසමටත් දිගාසිරි. වෛද්‍ය චමල් සංජීව සභාපති වෛද්‍ය හා සිවිල් අයිතිවාසිකම් පිළිබඳ වෛද්‍යවරුන්ගේ වෘත්තීය සමිති සන්ධානය. දැන් මම දැක්ක දැන් කෙහෙලිය රඹුක් කැල්ල ඇතුළු මුළු පවුලටම දුවලා 3 දෙනාටයි බෑනටයි අධිචෝදනා ගොනු කරලා තියෙනවා. මුදල් විශුද්ධිකරණය යටතේ කෙහෙලියගේ පවුලටම අධිචෝදනා. මුදල් විශුද්ධිකරණයේ වැළැක්වීමේ පනත යටතේ හිතපු අමාත්‍ය කෙහෙලිය රඹුක් කැල්ල ඔහුගේ බිරිඳ දියණියන් තිදෙනා හා බෑනාට පුතා නැද්ද මන්දා එරෙහිව අල්ලස් කොමිසම අද කොළඹ මහාධිකරණයේ හමුවේ අධිචෝදනා ගොනු කර තිබෙනවා. ගැළවිල්ලක් නැහැ පුතෝ. ඒ අනුව චෝදනා 43ක් යටතේ මෙම අධිචෝදනා ගොනු කර ඇති බවයි සඳහන් වෙන්නේ. ඇමතිවරු නිලධාරීන් දැන් මේ හොඳ වෙලාවට නිලධාරීන්ගේ පවුල දරුවෝ මේවට සම්බන්ධද කියලා ඉතින් හොයාගෙන යනකොට සමහරට තියෙයි ඉතින්. ලංකාවේ කිසිම දන්නේ නැති තැනක තමයි මේ ඉමුනෝග්ලොබියුලින් නිෂ්පාදනය කරලා තිබුණේ. ස්ථානයක් දන්නේ හඳුනා නොගත් ස්ථානයක. එතකොට ඒකේ තිබුණේ ඇත්තටම ඉමුනෝග්ලොබියුලින් නෙමෙයි.
වෙනත් බැක්ටීරියා වගේක් කියලා තිබුණා. මට මතක විදියට. ඒවා ඉතින් මේවා ඇත්තටම මේ අර ජාතික අපරාධ. මෙන්න ජාතික අපරාධ කියන්න තියෙන්නේ. දැන් ඒ අතරේ මේ ඔන්න මම දැක්ක තව Facebook එකේම තියෙනවා පෝස්ට් එකක් වීඩියෝ එකකුත් එක්ක දාලා අනේ අර බොහොම අසරණ විදියට අපි කවුද මේ මර්වින් සිල්ලා බොහොම අසරණ විදියට වීඩියෝ එකක මේ අත් දෙකට මාංචු දාගෙන එහෙට මෙහෙට යනවා හොන්තටම කෙට්ටු වෙලා වයසට ගිහිල්ලා දැන් අර තිබුණ රතු පාට සැප ගතිය සියල්ල නැති වෙලා සියලු දේපල මං හිතන්නේ කෝටි 80කද කොයිදෝ රාජසන්තක කරන කතාවක් තියෙනවා. ඒවා අනිවාර්යෙන් සිද්ධ විය යුතුයි. ඒ අතරේ තව හොරෙක් ඉන්නවා මේ මහින්දලාගේ ගොට්ටෙක් අධිකරණයට ඉදිරිපත් වූ සජින් වාස් ගුණවර්ධනට ඇප මේකට ඇප දුන්නා කියන්නේ දඬුවම් දෙන්නේ නැහැ කියන එක නෙවෙයිනේ. අත්අඩංගුවට ගැනීම සඳහා වරෙන්තු නිකුත් කර තිබුණු හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී සජින් වාස් ගුණවර්ධන අද දින අධිකරණයට ඉදිරිපත් වීමෙන් අනතුරුව ඔහුට නිකුත් කර තිබුණු වරෙන්තුව ආපසු කැඳවීමට කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය නියෝග කර තිබෙනවා. ඒ අනුව සැකකාර සජින් වාස් ගුණවර්ධන සිය නීතිඥවරයා මාර්ගයෙන් අද කොළඹ අතිරේක මහේස්ත්‍රාත් හර්ෂණ කැකුණවල හමුවට ඉදිරිපත් වී තිබුණු බවයි සඳහන් වෙන්නේ. සජින් වාස් පස්සෙන් ගියා නම් පෞගිය කාලේ කියපු කරපු දේවල් එක්ක තව මිනිස්සුන්ගේ අයතාවත්කම් කවුරු නම් වලට තියෙන්නේ කොහෙද තියෙන්නේ කියලා හොයාගන්න පුළුවන් ඉතින් ඇත්තටම. ඉන් අනතුරුව ඔහුට නිකුත් කර තිබුණු වරෙන්තුව ආපසු කැඳවීමට මහේස්ත්‍රාත්වරයා නියම කළ අතර සැකකරු රුපියල් ලක්ෂයක මුදල් ඇප සහ රුපියල් ලක්ෂ 25ක බැගින් වූ ශරීර ඇප 4ක් මත මුදා හැරීමට නියෝග කර ඇති බවයි වැඩිදුරටත් සඳහන් වෙන්නේ. ඔහොම යන් සජින් ළගෙත් ඉතින් දේපල ආයතාවත්කම් අම්බානක තියෙනවා රටේ ජනතාවගේ ඒවා. ඒක ඉතින් අනිවාර්යෙන් මාට්ටු වෙයි මේ යන විදියට. ඔන්න තව වැඩක් ගැන කතාවක් තියෙනවා. කබ්‍රාල් ඇතුළු පිරිසකට එරෙහි ග්‍රීක බැඳුම් කර නඩුව කැඳවීමට දින නියම කෙරේ. ග්‍රීක කියනකොට මතක් වුණේ අර ග්‍රීසියේ නැව් සමාගමට අනුර කුමාර දිසානායක ජනාධිපතිවරයා ආයෝජනය කරලා තියෙනවා කියලා කිව්වේ අර දූෂිත හල්වලු. ඒක කියද්දි මට මතක් වුණේ කබ්‍රාල් ඇතුළු පිරිසට එරෙහි ග්‍රීක බැඳුම් කර නඩුව කැඳවීමට දින නියම කෙරේ. හිටපු මහ බැංකු අධිපති අජිත් නිවාඩ් කබ්‍රාල් ඇතුළු විත්තිකරුවන් 4 දෙනෙකුට එරෙහිව ගොනු කර තිබෙන නඩුවක් ඔක්තෝබර් මාස 10 වෙනිදා කැඳවන ලෙස කොළඹ මහාධිකරණයේ අද 26 නියෝග කර තිබෙනවා. 2012 වසරේදී ශ්‍රී ලංකා රජයට අයත් මුදල් ග්‍රීක රජයේ බැඳුම් කරවල ආයෝජනය කිරීම තුළින් ශ්‍රී ලංකා රජයට රුපියල් බිලියන 1.8කට වැඩි පාඩුවක් සිදු කළේ යයි ඔවුන්ට එරෙහිව චෝදනා එල්ල වී තිබෙනවා. ග්‍රීසියේ ආයෝජනය කරලා තියෙන එයාලගේම කට්ටිය තමයි ඉතින් තේරෙනවනේ. ග්‍රීසියේ නැව් සමාගමක ආයෝජනය කරලා තියෙනවා මේ තියෙන්නේ ග්‍රීක බැඳුම් කර කතාව. ඔය අර පොලිමේ නටනට ගිය කබ්‍රාල්ල මතකද නාමල්ලත් එක්ක මේ අර ඔරිස්සල අත් දෙක තියාන කෝච්චි යන්නේ මේ මට මතකයි එක පාටි එක ඩාන්ස් කරනවා කට්ටිය සෙට් වෙලා හොරු සෙට් එක. මෙම නඩුවට අදාළව ඉදිරිපත් වූ මූලික විරෝධතා ප්‍රතික්ෂේප කිරීමට එරෙහිව විත්තිය විසින් මේ වන විට අභියාචනාධිකරණයේ හමුවේ ප්‍රතිශෝධන පෙත්සම් 3ක් ඉදිරිපත් කර ඇති බවත් ඒවා සැප්තැම්බර් මාස 19 වෙනිදා සලකා බැලීමට නියමිතව තිබෙන බවත් අල්ලස් කොමිසමේ නීතිඥවරිය මෙන්ම විත්තිය නීතිඥවරයාද සඳහන් කර තිබෙනවා. එකත් ඇදිලෙයි නේද ඔය විදිහට. අභියාචනාධිකරණ පෙත්සම් කැඳවන දිනයෙන් ඔබ්බට යෙදෙන දිනයක මෙම නඩුව කැඳවීමට සුදුසු බව එම අවස්ථාවේදී මහාධිකරණ විනිසුරුවරයා සඳහන් කර ඇති අතර තමන් සංදර්ශන පැවැත්වීම සඳහා නඩු කැඳවීමක් නොකරන බවත් විනිසුරුවරයා විවෘත අධිකරණයේ ප්‍රකාශ කර ඇති බවයි සඳහන් වෙන්නේ. සංදර්ශන නෙමෙයි පුතෝ බඩු හම්බෙන්න යන්නේ. ඉන්පසු අදාළ නඩුව ඔක්තෝබර් මාස 10 වෙනිදා කැඳවීමට නියම කර ඇති බවයි වැඩිදුරටත් සඳහන් වෙන්නේ. ඔන්න කාලේ දීලා තියෙනවා ලෑස්ති වෙන්න පුළුවන්. නඩුව කැඳවන්නේ ඔක්තෝබර් 10.
ඉතින් ඔන්න ඔහොමයි නඩු ඇප බැඳුම් කර අධිචෝදනා වගේ හරි ලස්සන වචන ටිකක් එකතු කරලා මේ අර ඖෂධ නියාමන අධිකාරිය සෞඛ්‍ය අමාත්‍යාංශ ලේකම් මේ සියලු ඉහළ නිල තල දේශපාලනයේ සහ ලංකාවට වැඩක් කරන්න පුළුවන් ලංකාවේ මිනිස්සු ආදරෙන් බලා ගන්න ඕන අමාත්‍යාංශ මේ විදියට විනාශ කරලා දාන්න හිතක් පහළ වුණේ කොහොමද මේ මාෆියා එක? මම හැමදාම කියන මාෆියා එක තමයි මේක. ඒ කියන්නේ අර රාජ්‍ය නිලධාරීන් වෛද්‍යවරුන් ඉඳලා අර වෛද්‍යවරියක් ඉන්නවා කතා කරන්න අර ස්නායු ශල්‍ය විශේෂඥ වෛද්‍යවරියක්. මම ඒක කතා කරන්නේ මේ හැම මම දැක්ක හැම channel එකකම තියෙනවා හරි අපරාධයක්. ඉතින් මේ අක්කු මේ ගෑනු මේ මිනිස්සු රටට කරන අහිංසක මිනිස්සු කොච්චරනම් අහු වෙනවද? මේ ඖෂධ මාෆියාව කියන එකට අහිංසක මිනිස්සු කොච්චරනම් අහු වෙනවද ඇත්තටම? පැනඩෝල් පෙත්තේ පැරසිටමෝල් පෙත්තේ ඉඳලා බලාගෙන යනකොට අපි අහුවෙලා රටේ අහිංසක මිනිස්සු අහුවෙලා මේ රටට දියුණුවක් නැත්තේ ඇත්තටම මේ හොරා කාලා තියෙන මුදල් හින්දා මේ සියල්ල රාජසන්තක කරන්න ඕන. ඇති එතකොට අර ශ්‍රී ලංකන් එයාලයින්ස් එකට බිලියන් ගාණක් පාඩු වෙනකොට ඒ තියෙනවා මහ භාණ්ඩගාරයෙන් ගෙවද්දි මේ තියෙන සල්ලි ඇදලා ඒවා ගෙවලා මේක මේ ණය වීමෙන් නිදහස් කරන්න පුළුවන් ශ්‍රී ලංකා එයාලයින්ස් එක. ඊට පස්සේ මේ රටේ සංවර්ධනය, සෞඛ්‍ය, අධ්‍යාපනය වෙනුවෙන් මේ තියෙන මුදල් යොදවන්න බැරි නෑ. ඒකින්ද මේ සියල්ල රාජසන්තක කර යුතුයි. පෞල් පිටෙන් හිරේ යනවට අපිට දුකයි ඇත්තටම. කරන්න දෙයක් නෑ. තමන්ගේ පාඩුවේ වලව් පැලැන්තියේ ජීවිතය ගෙවාගෙන සතුටින් ජීවත් වුණා නම් තියෙන මුදල් වලින් කෝටි ගණන් හම්බ කරලා සැප විඳින්න ආතල් ගන්න යන්නේ නැතුව දරුවෝ පෞල් පිටින් ඇතුළට යන්න වෙන්නේ නැහනේ. ඕක තමයි ඉතින් කියන්න තියෙන්නේ. ඉතින් අදත් ඔන්න ඉතින් කතා කරලා ඉවරයි. ආයි අපි හෙට හම්බෙමු. එනතින් ජය වේවා. ගිහිල්ලා එන්න. අවසානයේ යන්න කලින් කියන්න ඕන මගේ channel එක subscribe කරගෙන යන්න. හෙටත් හම්බ වෙනවා. ගිහිල්ලා එන්න.